Waruni's Kitchen YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අපි ලොකු පුංචි ඕන කෙනෙක් සමපෝෂ, ත්‍රිපෝෂ මේ දෙක කන හරිම ආසයි. ඉතින් ත්‍රිපෝෂ නම් කන්න හම්බෙන්නේ 14කට විතරයි. සමපෝෂ නම් කඩෙන් අරන් කන්න පුළුවන්. කොහොම නමුත් මම අද ඔයගොල්ලෝ කියලා දෙන්න යන්නේ ගෙදරදීම ත්‍රිපෝෂ සහ සමපෝෂ හදා ගන්න විදිහ. අපිට මේ ත්‍රිපෝෂ සහ සමපෝෂ ගොඩක් අඩු කාලෙකින් අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් ගොඩක් ඉක්මනින් හදා ගන්න පුළුවන්. බලමු කොහොමද ත්‍රිපෝෂ සමපෝෂ ගෙදරදීම හදන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා සමපෝෂ වල තියෙන එරිඟු සහල් සෝයා සහ මොන් ඇට. එතන වැඩිපුරම තියෙන්නේ බඩ එරිඟු. බඩ එරිඟු මම ග්‍රෑම් 150ක් මෙතන අරගෙන තියෙනවා. ඊළඟට මොන් ඇට සහ සහල් අරගෙන තියෙනවා ග්‍රෑම් 20 ගානේ. ඉතින් ඔයගොල්ලෝ හාල් ගාදි රෝස කැකුළු වගේ දෙයක් ගන්නවා නම් ගොඩක් හොඳයි. එතකම වියලි සෝයා බෝංචි ඇට ග්‍රෑම් 40ක් අරගෙන තියෙනවා. ඉතින් මෙතන සහල් සහ බඩ එරිඟු ඒ දෙකේ කාබෝහයිඩ්‍රේට් තමයි වැඩිපුර තියෙන්නේ. ඒ වගේම සෝයා බෝංචි සහ මොන් ඇට වල තියෙන්නේ වැඩිපුරම ප්‍රෝටීන්. ඉතින් ඕගොල්ලන්ට අවශ්‍ය නම් මේ ප්‍රමාණය අඩු වැඩි කරලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ප්‍රෝටීන් වැඩිපුර අවශ්‍ය නම් මොන් ඇට සහ සෝයා බෝංචි වැඩිපුර එකතු කරන්න පුළුවන්. ඉතින් ඔයාලට පේන මේ සම්පෝෂ පෙට්ටියේ ගහලා තියෙන ingredients corn, rice, soya සහ mung beans. ඉතින් මේ හතර තමයි මූලිකව අන්තර්ගත වෙන්නේ සමපෝෂවල. මුලින්ම කරන්න ඕනේ මේ අමුද්‍රව්‍ය ඔක්කොම හොඳින් සෝදලා හොඳින් වතුර තෙත මාතු කරගන්න එක. මේ විදිහට සෝදලා මම ඊළඟට වතුර බේරෙන්න තිබ්බ පැත්තකින්. ඉතින් මම මේ වගේ අලුත් වැදගත් වීඩියෝස් මිස් නොවී නරඹන්න කැමති නම් මගේ Waruni's Kitchen YouTube channel එකට subscribe වෙන්න. ඒ වගේම ඊළඟින්ම තියෙන පුංචි bell icon එක ඒකත් click කරන්න. ඉතින් මේ හදාගන්න සීරියල් එක පුංචිම බබෙකුත් දෙනවා නම් සෝයා බෝංචි වල පිට තියෙන පොත්ත මේ විදිහට ඉවත් කරගන්න. මොකද පුංචි බබාලට මේවා දිරව ගන්න චුට්ටක් අමාරුයි. ඊළඟට මම කරන්නේ මේ විදිහට සෝදලා වියල්ලා ගත්ත දාන්නේ ටික වෙන වෙනම බැද ගන්නවා. මෙතෙන්දි කළු වෙනකම් බැද ගන්න එපා. මේක හොඳ වියලි ගතියක් එනකම් හපද්දි හොඳට ක්‍රිස්පි ගතියට හැපෙනකම් බැද ගන්න ඕනේ. බඩ එරිඟු අවශ්‍ය මට්ටමට බැදෙද්දි බඩ එරිඟු වල මතු පිට තෙල් ගතියක් එනවා. ඒ වගේම හොඳ සුවඳක් එනවා. අන්න ඒ වෙලාවට අපි ඒ ටික ලිපෙන් ඉවත් කර ගන්න ඕනේ මේ විදිහට. ඊළඟට මම මොන් ඇට ටික බැද ගන්නවා. ඉතින් මේක විනාඩි 2ක් 3ක් වගේ යද්දි හොඳින් බැදෙනවා. මේකත් හොඳ හපද්දි ක්‍රිස්පි ගතියට හැපෙනකම් බැද ගන්න ඕනේ. මෙතන ඒ විදිහට බැදගත්තු මුං ඇට සහ බඩ එරිඟු ටික ඉතින් ඔයාලට පේනද පාට ගොඩාක් වෙනස් වෙලා නැහැ. නමුත් මේක කටට දාලා හපද්දී හොඳින් බැදිලා කියන ගතිය දැනෙන්න ඕනේ. ඊළඟට සෝගම් ටිකත් බැදගත්තා. ඔයාලට පේන ඇති ඒකත් පාට වෙනස් වෙන්නේ නැතුව බැදගෙන තියෙනවා. ඒ වගේම හාල් ටිකත් එහෙමයි. හොඳින් බැදෙන්න ඒ වුණාට පාට වෙනස් නොවෙන්න බැද ගන්න ඕනේ. හාල් ටික මෙන්න මේ මට්ටමට බැදුනාට පස්සේ ලිපෙන් ඉවත් කර ගන්න ඕනේ. මේ දින මේ විදිහට බැදගත ධාන්‍ය වර්ග 4 ඔයාලට පේනවා ඇති මේ එකකවත් පාට ගොඩාක් වෙනස් වෙලා නැහැ කියලා. මම දැන් මේ ඔක්කොම එකට මිශ්‍ර කර ගන්නවා. ඊළඟට අපි කරන්න ඕනේ මේ ධාන්‍ය වර්ග 4 බ්ලෙන්ඩර් එකේ ග්‍රයින්ඩ් පාර්ට් එකෙන් හොඳින් කොටා ගන්න එක. මේ වගේ හොඳ පවුඩර් එකක් වෙනකන් කොටා ගන්න ඕනේ. මේක දෙතුන් වතාවකට හරි කමන්නේ හලහලා කොටා ගන්න ඕනේ. ඊළඟට මම කරන්නේ මේ විදිහට කොටාගත්ත ධාන්‍ය වර්ග 4 මේ වගේ පෙනේරකට දාලා හොඳින් හලා ගන්නවා. ඔයාලට සමපෝෂ වෙනකොට ත්‍රිපෝෂ හදන්න අවශ්‍ය නම් බඩ එරිඟු සහ සෝයා බෝංචි විතරයි පාවිච්චි කරන්නේ. ඊට අමතරව කිරිපිටි පාවිච්චි කරනවා. ඒකට අදාළ රෙසිපි එක වීඩියෝ එකට පල්ලිය තියෙන ඉන්ෆෝ බොක්ස් එකේ තියෙනවා. එතනින් ගන්න. මේ විදිහට හල්ලා ඉතිරි වෙන ධාන්‍ය කොටස් ආයෙත් කොටලා මම ආයෙත් හලා ගන්නවා. ඉතින් මෙතන මම ඒ විදිහට හදාගත්ත සමපෝෂ ටික මේක අපි කඩෙන් ගත්ත සමපෝෂ වගේම හොඳ සුවඳක් ඒ වගේ හොඳ පිටි ගතියක් තියෙනවා ඔයාලට පේනවා ඇති. මේ විදිහට හදාගන්න සමපෝෂ සාමාන්‍යයෙන් සති 2ක් වගේ අපිට තියාගන්න පුළුවන්. මම නම් තියාගන්නේ ෆ්‍රිජ් එකේ දාලා. ඔයාලට මේක සමපෝෂ අක්කලා සමපෝෂ සීරියල් ඒ විදිහට කන්න පුළුවන්. ඉතින් ඔයාලත් අනිවාර්යයෙන් මේ සමපෝෂ රෙසිපි එක try කරලා බලන්න. එතකොට ආයි කවදාවත් කඩෙන් නම් ගන්න එකක් නැහැ සල්ලි දීලා. ඒ වගේම යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක share කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.